Hello guys, welcome back to my channel. Thank you for choosing to watch my videos. Please subscribe, like, share, comment my channel. අද බලමු කොහොමද dumplings හදන්නේ කියලා. So let's make dumplings. ඒකට ඕනි ingredients ටික. බවුල් එකේ 1 cup flour, salt, and hot water. දාලා ඩව් එකක් වෙන විදියට මික්ස් කරගන්න. මේ විදියට. ඊට පස්සේ 1 tablespoon oil දාලා ඒක හොඳට ඇප්ලයි කරගන්න. Now let it rest for 5 minutes. Now let's make the stuffing. ඒකට pan එකේ oil එක හීට් වුණාට පස්සේ හොඳට චොප් කරගත්ත ඔනියන්. මම මෙතන 1 onion අරන් තියෙනවා. හොඳට චොප් කරගන්න. ඊට පස්සේ හොඳට චොප් කරගත්ත ගාලික්. ඒක හොඳට සෝටේ කරලා. අද මං ගත්තේ meat balls. You all can use chicken also. ගන්නවා නම් හොඳට චොප් කරලා චිකන් එක ගන්න. ඒ විදිහට මේකට කැරට්, කැබේජ් එහෙම හොඳට චොප් කරලා දාන්නත් පුළුවන්. So nicely saute it, let it be fry. මේක මේ විදිහට ෆ්‍රයි වෙද්දි chili powder 2 table teaspoon වගේ ඇඩ් කරගන්න. You all can use cut chili also. Add කරලා ඒකත් හොඳට සෝටේ කරන්න. මේ විදිහට හොඳට සෝටේ කරන්න. ඊට පස්සේ ඒකට කැප්සිකම් ඒකත් ඇඩ් කරලා සෝටේ කරන්න. Now we'll add salt. Salt එකත් ඇඩ් කරලා සෝටේ කරන්න. Now the stuffing is ready. හොඳට ෆ්‍රයි වෙලා මේ විදිහට රෙඩි ස්ටෆින් එක. ඩම්ප්ලින් ටික හදාගන්න I took the dumpling mold. ඔයගොල්ලන්ට අතින්වත් ඒ ෂේප් එක ගන්න පුළුවන්. There are 3 shapes in this. Now dough එකේ පොඩි බෝල් එකක් අරන් හොඳට තින් වෙනකන් රෝල් කරගන්න. ඊට පස්සේ ඒක අර ඩම්ප්ලින් මෝල්ඩ් එකේ තියලා පොඩ්ඩක් ස්ටෆින් තියන්න. Because it's small, no? ඊට පස්සේ මේ විදිහට හදාගන්න. ඒ විදිහටම මං ඔක්කොම ඩම්ප්ලින්ස් ටික හදාගන්නවා. බලන්න ලස්සනට ෂේප් එක ඇවිල්ලා. මේ විදිහට ලස්සනට ඇවිල්ලා. Now let's steam the dumplings. මේ විදිහට ස්ටීම් එක හදාගන්න. දැන් අපි ඩම්ප්ලින්ස් ටික මේ විදිහට තියාගමු. ඩම්ප්ලින්ස් ටික ස්ටීම් වෙනකන් we'll make the chutney for that. ඒකට මික්සි ජාර් එකේ onion, tomato, half tomato වගේ tomato sauce ඒකෙන් පොඩ්ඩක් ඇඩ් කරගන්න. Salt, mold your fish, a pinch of chili powder and chili. දාලා මේක හොඳට බ්ලෙන්ඩ් කරන්න. එතකොට චට්නි එකක් වගේ එයි. හොඳට බ්ලෙන්ඩ් කරන්න මේ විදිහට. දැන් අපේ ඩම්ප්ලින්ග්ස් ටික හොඳට ස්ටීම් වෙලා තියෙන්නේ. චට්නි එක මේ විදිහට තමයි එන්නේ. ඩම්ප්ලින්ග්ස් ටිකත් හොඳට ස්ටීම් වෙලා. Now let's taste it. ඔයගොල්ලන් මේක try කරලා මට කමෙන්ට්ස් වලින් දාන්න. Your kids will really love this dish. Thank you for watching. Subscribe my channel.